අයිබෝන් ඔබ සියලු දෙනාටම අද මම කතා කරන්න යන්නේ මේ කොටස් වලින් පොලේ නව පිබිදීමක් ඇති වෙලා තියෙනවා. දැන් ඔබ සියලු දෙනා දන්නා පරිදි කොටස් වලින් පොල ලොකු පසුබෑමකට ලක් වුණා පසුගිය කාල සීමාව තුළ. ඉන් පසුව අපි දක්නට ලැබෙන ලොකුම වර්ධනය තමයි අපි දක්නට ලැබුණේ මේ සඳුදා දිනේදී. එතකොට ජූනි 12 වෙනිදා අපි දැක්කා කොටස් වලින් පොල නව පිබිදීමකින් 9000 සීමාවත් ඉක්මවා 1.1 billion turnover එකක් ළඟා කරගන්න. So we have seen a 1.1 billion turnover with passing the 9000 all share price index. So why did it happen? ඇයි මේක මෙහෙම සිද්ධ වුණේ? ඉතින් මතක් කරන්න ඕනේ ඔයගොල්ලෝ දැක්කොත් ගිය සතියේ මම වීඩියෝ එකක් දැම්මා interest rates FD interest fixed deposit interest වල අඩුවීමක් ක්‍රමක්‍රමයෙන් ඇති වෙයි කියලා උපකල්පනයක් මම කිව්වා. සහ ඔයගොල්ලෝ දකිනවා interest rates යම්කිසි අඩුවීමක් දක්නට ලැබෙනවා FD rates විශේෂයෙන් 10 11 වගේ ranges වලට සමහර banks වල FDs දැන් එන්න පටන් ගන්න තියෙනවා. ඒක දැන් සමහර අය stock market එකේ trade කරනකොට stock market එකේ වැටුනම ඒගොල්ලන් කරන දේ තමයි කිසිම දැනුමක් තේරුමක් නැතුව අදාළ stock brokering firms වලට බැනලා අදාළ stock broker බැනලා right යම්කිසි දැනුමක් අවබෝධය ෂෙයා කරන කටයුතු බැන හතර වටේ යනවා. කිසිම අවබෝධයක් නැතුව මේ අවබෝධයක් නැතුව ගියාම තමයි මේ ප්‍රශ්න ඇති වෙන්නේ. මානසික විකෘති තත්වයක් ඇති වෙන්න පුළුවන්. ඒක තමයි ඔයගොල්ලෝ බැලුවොත් පළය ඩිස්ක්‍රිප්ෂන් එකෙන් දානවා පණින්නද කියලා වීඩියෝ එකක් මම ඔයගොල්ලන්ට දැම්මා. මොකද කීප දෙනෙක්ට ඒ මානසික ප්‍රශ්න ඇති වුණා. මොකද හරියට කොටස් වලින් පොලේ ආයෝජන කිරීම ගැන අවබෝධයක් නැතුව ආයෝජන කිරීම හේතුවෙන්. මෙතන මාකට් එක වැටුනම ඒගොල්ලෝ තේරුම් ගන්න මෙහෙම interest rates වැඩි, microeconomic factors not stable, exchange rate is fluctuating, right? There are so many factors that affecting stock market performance. ඒ stock market performance එකට බලපාන සාධකත් පළල description එකේ වීඩියෝ එකක් දාලා තියෙනවා ඔයගොල්ලන්ට බලන්න කියලා ආරාධනා කරනවා අලුතින් join වෙන එක්කෙනෙක්න. ඊට අමතරව තව වටිනා වීඩියෝස් රාශියක් මේකේ තියෙනවා. අපි දැන් කාරණාවට බහිමු. නව පිබිදීමක් ඇති වුණේ කොහොමද? එතකොට මම මේ සතියේ වීඩියෝ එකක් දැම්මම ස්ටොක් මාකට් එක උඩට යන්න පුළුවන් කියලා කීප දෙනෙක් මට කෝල් කරලා කිව්වා මේක වෙන්න බෑනේ කියලා ප්‍රශ්න right? හැබැයි මේ බුල් මාකට් එකක් කියලා නෙමෙයි මම කියන්නේ මාකට් එකේ පිබිදීමක් ඇති වෙන්න පුළුවන් කියලා තමයි මම කිව්වේ. ඒතර බැලුවොත් බලන්න දැන් all share price index එක 9000 level එක කඩාගෙන ගිහලා තිනවා. ඔයගොල්ලන්ට පේනවා මේ index එකේ. පළවෙනි කියනෝනේ මම buy or sell recommendation එකක් මේකෙන් දෙන්න බලාපොරොත්තුවක් වෙන්නේ නැහැ. මගේ තියෙන දැනුම අවුරුදු 19ක් තිස්සේ ස්ටොක් මාකට් එකේ තියෙන දැනුම සහ අවබෝධය ඔයගොල්ලෝ එක්ක බෙදා හැදා ගැනීමක් තමයි මේක සිද්ධ වෙන්නේ. buy or sell recommendation එකක් දෙන්නේ නැහැ. සහ කිසිම ප්‍රොමෝෂන් එකක් මේක සිද්ධ වෙන්නේ නැහැ. ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ මේ සබත් දන්නේ නැති කට්ටියට මේ all share price index වල බලන්න index එක 196 ක වැඩි වෙලා තියෙනවා. 2.23 මේක ලොකු අප් එකක් අපි දක්නට ලැබෙන historically බැලුවොත්. එතකොට S&P SL20 index එකත් අප් වෙලා තියෙනවා points 61කින්. එතකොට top turnover බැලුවොත් ඔයගොල්ලෝ මේ වගේ trading system එකක් තියනවා නම් ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මේ කොටස් වල පොලේ නව පිබිදීම ඇතිලා තියෙන කොහොමද කියලා. අපි බැලුවොත් turnover එක 1.1 billion අපි දැක්කා. සමහර දවස්වල turnover එක බිලියන 300යි 400යි වගේ හරි ඩල්. හැබැයි දැන් චුට්ට අපි දැක්කා සමුදා දිනේදී සීර්දී කියලා යමක් වැඩිම turnover එක කරලා තියෙන companies දිහා බැලුවොත් උඩින්ම තියෙන්නේ මේවා අනු ඔයගලන්ට වෙනස් කරගන්න පුළුවන් turnover wise බැලුවොත් LOFC සමාගම 11%කින් අප් වෙලා තියෙනවා දවසකට විතරක් right 5.10 සිට 5.80 දක්වා turnover එක 139 million. ඒක ජෝන් කීල් සමාගම බැලුවොත් අප් වෙලා තියෙනවා පොඩි percentage එකකින් එහෙත් turnover එක 89 million record කරලා තියෙනවා. එතකොට අපි turnover wise බැලුවොත් මේ දිව තමයි පෙන්눔 කරන්නේ. එතකොට මේකේ valuable finance ඊළඟට මිලියන 85යි, UB Union Bank මිලියන 62යි, CIC මිලියන 55යි. එවැනි ආකාරයට තමයි මේ මාකට් එක ට්‍රේඩ් වෙලා තියෙන්නේ. එතකොට මට මිස් වෙච්ච දෙයක් තමයි Browns Investment කියන සමාගම මිලියන 83ක් ට්‍රේඩ් වෙලා තියෙනවා. 9.43ක් අප් වෙලා තියෙනවා
බ්‍රවුන්ස් ඉන්වෙස්ට්මන්ට් සමාගම ගොඩ බ්‍රවුන්ස් ඉන්වෙස්ට්මන්ට් සමාගම ගොඩක් කට්ටිය කතා බහට ලක් වෙච්ච සමාගමක් සමහර කට්ටියට බැලලා තිබ්බා බ්‍රවුන්ස් ඉන්වෙස්ට්මන්ට් සමාගම සමහර කට්ටියට රෙකමෙන්ඩ් කරා කියලා බැලලා තිබ්බා ඉතින් ඒකේ බ්‍රවුන්ස් ඉන්වෙස්ට්මන්ට් වෙන සමාගම් අපි දැක්කොත් ඒගොල්ලෝගේ ඉන්ට්‍රස්ට් කොස්ට් එක ලොකු ප්‍රමාණයක් ගෙවන්න උනා ඉන්ට්‍රස්ට් කොස්ට් ඒකට ඒගොල්ලෝගේ ප්‍රොෆිටබිලිටි ඉෆෙක්ට් වෙලා තිබ්බා ඒකට දැන් interest rates පල්ලෙනකොට සමහර companies අපි බැලුවොත් high debt තියෙන companies gradually interest rates හරියට පහළට ආවොත් ඒගොල්ලන්ගේ finance cost කියන එක අඩු වෙන්න පටන් ගන්න ඉඩ තියෙනවා ඒ හින්දා මට හිතන්නේ ඒ හින්දා තමයි මේ stocks වලට පොඩි interest එකක් ඇවිල්ලා තියෙන්නේ right එතකොට Haleys බලන්න Haleys සමාගමත් බැලුවොත් NAV PE බැලුවොත් attractive level එකේ තියෙනවා මේකෙත් high debt එකක් තිබ්බ ඉතින් තමයි පල්ලට ඇවිල්ලා තිබ්බේ ඒ නිසා speculation වෙන්නත් පුළුවන් අපි බලමු ඉදිරියේදී කොතනද යන්න පුළුවන්ද කියලා IOC සමාගම මිලියන 32යි එවැනි ආකාරයකට ට්‍රේඩ් වෙලා තියෙනවා සම්පත් බැංකුව එවැනි සමාගම් ඔයගොල්ලන්ට පේනවා මෙහෙම ට්‍රේඩ් වෙලා තියෙනවා එතකොට දකින්න ලැබෙන හොඳ දෙයක් තමයි මේකේ බයින් ප්‍රෙෂර් එක LOFC එක 73යි ජෝන් කීල්ස් වල අඩුයි හැබැයි වැලිබල් ෆයිනෑන්ස් වල ක්‍රොසින් එකක් ගිහලා තියෙනවා බ්‍රවුන්ස් ඉන්වෙස්ට්මන්ට් 73ක බයින් ප්‍රෙෂර් එකක් තියෙනවා යුනියන් බැංක් 99ක් එතකොට CTC 99ක් right Haleys 80ක් ඉතින් බයින් ප්‍රෙෂර් එකක් තිබිලා තියෙනවා මේ වෙනි සමාගම් වල right ඉතින් ඔයගොල්ලන්ට මතක් කිරීමක් කරන්න ඕනේ කොටස් වලද පොළ අලුතින් ආයෝජනය කරන එක්කෙනෙක්ට CDs ගිණුමක් විවෘත කරන්නේ කොහොමද අනේ වගේ දේවල් අපේ YouTube channel එකේ දාලා තියෙන description එකේ අපි details දායි අපිට කොටස් වලද පොළේ ආයෝජනය කිරීම ඔයගොල්ලන් බලන්න ඕනේ long term investment tool එකක් විදියට short term gaining trading කරන්න පුළුවන් ඒ trading වලින් තවමත් හරියට බුල් මාකට් එකේ සිග්නල්ස් පෙන්නුම් කරන්නේ නැහැ කියලා තමයි මට හිතෙන්නේ ඒත් අපි බලමු මේ සතිය කොහොමද ස්ටොක් මාකට් එක දුවන්නේ කියලා ඊට අමතරව ඔයගොල්ලන්ට මතක් කරන්න කැමති අපේ overall ස්ටොක් මාකට් එක ගැන කතා කරනවත් එක්කම අපිට overall